දෙවියන් වහන්සේගේ රාජ්‍ය ඔබ කෙරෙන් ඉවත් කොට එය නියම ඵල උපදවන ජාතියකට දෙනු ලබන්නේය. ඔබට ජේසු මේ ජීවිතය දීලා තියෙන්නේ උන්වහන්සේ වෙනුවෙන් අප කැප වෙන්නනේ. මේ චාරිකයේදී මෙනෙහි කරලා බලන්න, ඔබ ඔබේ ජීවිතයෙන් ජේසුස් වහන්සේට සේවයක් නොකරන්නේ නම් ඔබට දීලා තියෙන ගොඩක් දේවල් නැති වෙයි. ඒවා අරගෙන වෙන කෙනෙකුට දෙයි. ඒ නිසා ඔබ ඔබේ අවස්ථාව නැති කරගන්න එපා. මතක තියාගන්න, ඔබ ආයේ මේ ලෝකෙට එන්නේ නැහැ. මේ ජීවිතය, මේ ජීවන මාර්ගය ඔබට ආයේ හම්බ වෙන්නේ නැහැ කවදාවත්. මොකද ඔබ මේ ලෝකෙට එන්නේ එක සැරයයි. මේ වටපිටාව, මේ මීසම, මේ පවුල, සමහර මිනිස්සු ජීවත් වෙන්නේ නිකන් නැවත නැවත එනවා වගේ. සමහර වෙලාවට මිනිස්සු රැස් කරගෙන ගොඩ ගහගෙන එකතු කරගෙන අටුකොටු පුරවගෙන ඒවා දෙන්නේ නැහැ. ඒවා දෙන්නේ නැහැ. සමහර මිනිස්සුත් එක්ක කතා කරන්නේ නැහැ, තරහ වෙලා හිතමනාපකම් ඇති කරගෙන හිනහ වෙන්නේ නැහැ. සාමය පතන්නවත් මිනිස්සු ඔළුව උස්සන්නේ නැහැ. වැඩක් තියෙයිද? වැඩක් තියෙයිද? ජේසු ඔබට මේ දුන්නු අවස්ථාව ඔබ නැති කරගන්න එපා. මේ චාරිකයේදී මෙනෙහි කරලා බලන්න, ලැබුණු අවස්ථාවට ඔබ උපරිම සාධාරණයක් කරන්න. ඔබට ජේසු පිහිටයි..